දැකලා තියෙද පන්සල් වල මිදුල එහෙම අතුපතු ගාන්නේ කවුද? ලොකු හාමුදුරුවෝද පොඩි හාමුදුරුවෝද? පොඩි හාමුදුරුවෝනේ. පොඩි කාලේ ඉඳන් අපිට ඉදල කොස්ස පුරුදු කරා. මං අවුරුදු 15ක් ගෙදර ඉඳලා පන්සලට ගියා. පන්සලට ගිහිලා පළවෙනියට බැනුම් ඇහුවේ මොකටද දන්නවද? පළවෙනි වතාවටම ලැජ්ජ වුණේ ඉදලක් අල්ලන්න දන්නේ නෑ කියලා. අවුරුදු 15ක් ගෙදර හිටියා. මටම විලි ලැජ්ජයි. ඉදලක් අල්ලන්න දන්නේ නෑ. පන්සලෙන් තමයි ඉදල කොස්ස අතට හුරු කරේ. පන්සලෙන් තමයි උදැල්ලක් අරගෙන තනකොළ ගහක් ගලවන්න පුරුදු කරේ. පන්සලෙන් තමයි ඇඳුමක් හෝදගන්න පුරුදු වුණේ. පන්සලෙන් තමයි කාමරයක් අස් කරගන්න පුරුදු වුණේ. පන්සලෙන් තමයි පොතක් පතක් හරියට පිළිවෙලකට තියාගන්න පුරුදු වුණේ. පන්සලේදී තමයි පාඩම් කරන එක උනත් පුරුදු වුණේ. අද අපි මෙතෙන්ට ආව මතක තියාගන්න, ඉගෙනගෙන විශ්වවිද්‍යාලයකට ආව විතරක් නෙවෙයි. ඉදලක් කොස්සක් දුන්නොත් අතු ගාන්න පුළුවන්. උදැල්ලක් දුන්නොත් තනකොළ ගහක් ගලව ගන්න පුළුවන්. දානෙ ටික නැති වුණොත් දානෙ ටික උයාගෙන ගන්න උනත් පුළුවන්. ලොකු හාමුදුරුවෝ අපිව හැදුවේ ලොකු හාමුදුරුවොත් එක්ක ජීවත් වෙන්න නෙවෙයි. කොහොමද? ලොකු හාමුදුරුවෝ නැතුවත් තනියම ජීවත් වෙන්න.